හයි යාළුවනේ ඔයාලා හැමෝටම. ඉතින් අද වීඩියෝස් එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයාලට සුපිරි ආතල්ලයක් ගන්න පුළුවන් සුපිරි ඇප් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ ඇප් එකේ ඉන්නවා කෙල්ලෙක්. ඒ කෙල්ලෙන් ඕන වැඩක් කරගන්න සුපිරිම ඇප් එකක් තමයි මේක. ඉතින් ඒකෙන් ඔයාලට කියන වැඩක් ඔයාලට එතනින් ඇඳුම් මාරු කරන්න ගොඩක් දේවල් කරන්න පුළුවන් මේ ඇප් එකෙන්. ඉතින් ඇත්තටම මොකද්ද කරන්න පුළුවන් කියලා අපි ඇප් එකට ගිහිල්ලාම කතා කරමු. ඉතින් ඒ වගේම අපේ YouTube channel එකට අලුත් නම් ඔයාලා පුළුවන් subscribe කරලා අපේ YouTube channel එකට එකතු වෙන්න මේ වගේ වීඩියෝස් හැමදාම ඔයාලට බලන්න. ඉතින් ඒ වගේම ප්‍රී ඩේටා ගන්න විදිය ගොඩක් වීඩියෝස් මම කරලා තියෙනවා. ප්‍රී රීලෝඩ් ගන්න විදිය. ඉතින් ඔයාලට ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. ඒවා ගිහිල්ලා බලන්න. ඔයාලට වටින වීඩියෝස් ගොඩක් තියෙනවා ගිහිල්ලා. ඉතින් ඒවත් ගිහිල්ලා ඔයාලා බලන්න අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම්. ඉතින් එහෙනම් වීඩියෝස් එකට යමු. ඉතින් අපි ඇප් එක ඕපන් කරලා බලමු මේක කොහොමද කරන්න කියලා. මේ වීඩියෝස් එක නොදන්න අයට බලන්න ෂෙයා කරන්න පුළුවන් ඔයාලට. ඉතින් ඒ අලුතට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මෙන්න මේ විදිහට මම එහෙනම් ඇප් එක ඕපන් කරගන්නම්. හරි ඉතින් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ඇප් එක ඕපන් කරාට පස්සේ ලෝඩ් වෙනවා. මෙතන කිසිම ඊමේල් ඇඩ්‍රස් එකක් කිසිම දෙයක් දෙන්න ඕනි නෑ මෙතන. ඉතින් ඔයාලට දීලා නැතුව මේක හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඇප් එක ඕපන් වුණාම අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ ඇප් එකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් සමහර දේවල් නම් සල්ලි දීලා මිල දීලා ගන්න ඕනේ. ඉතින් ඒ වගේම මෙතන ඔයාලට ඒ සල්ලි හොයන්නත් පුළුවන්. ඉතින් ඒ සල්ලි ඒකවල වියදම් කරන්නත් පුළුවන් මෙන්න මේ ඇප් එකටම. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මේ ඇප් එක ඕපන් කරාම බලා ගන්න පුළුවන්. මේක ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා මම අන්තිමට ඔයාලට පෙන්නන්න. ඉතින් බලමු මේකේ ඔයාලට chat කරන්න පුළුවන්. මෙතන මේ කෙල්ලත් එක්ක chat කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි මේ විදිහට chat එක ඕපන් කරගත්තා. මෙතන chat කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට දාන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට දාලා මෙතනින් ඔයාලට පුළුවන් send දෙන්න. send දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට එයාත් මේ විදිහට කතා කරනවා. මේ විදිහට chat දාන්න පුළුවන්. ඉතින් ඔයා ඉංග්‍රීසියෙන් ගහන හැම වචනයක්ම එයා ආපහු අපිට කියනවා. එන්න ඒ විදිහට තමයි ඔයාලට මේක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට මෙයාගේ ගොඩක් දේවල් වෙනස් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට උඩින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගොඩක් දේවල් අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනින් අපි මේ විදිහට කොණ්ඩයක් දාගමු. මේ විදිහට ගොඩක් දේවල් වෙනස් කරන්න පුළුවන්. ඉතින් මෙයාගේ කලර් එක වෙනස් කරන්න පුළුවන් මේ විදිහට අපිට. මේකෙන් බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලට මේ තැන් වෙනස් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ගොඩක් දේවල් අපිට බලා ගන්න පුළුවන් මෙතනින්. ඉතින් ඔයාලට මෙතනින් බලමු කොහොමද මේ ගේම් ප්ලේ කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ටච් කරගන්න. මම ඊතලමුත් ඔයාලට පෙන්නන්නම්. පල්ලෙහෙන් ඇති ඔයාලට මෙන්න මේ විදිහට ටීවී එකක් වගේ එකක් තියෙනවා. එතනින් ඔයාලා මේ විදිහට ටච් කරගන්න. මෙතනින් බලා ගන්න පුළුවන් අපිට මේ විදිහට ගේම් ප්ලේ කරන්න පුළුවන්. මෙතනින් ඩාන්ස් කරන්න දෙන්න පුළුවන්. මෙතනින් ඔයාලට ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා මෙතනින්. ඔයාලා මේ විදිහට මෙතනින් බලලා වෙලා ඔයාලට ගන්න පුළුවන් මෙතනින්. මෙන්න මෙතනින් මේ ගේම් ප්ලේ කරලා ඔයාලට මෙතනින් සල්ලි හොයා ගන්න පුළුවන් මෙතනින්. ඒකල වෙලා මේ ඇප් එකට මේවා ගන්න වියදම් කරන්න පුළුවන්. මම කියන්න මෙන්න මේ දේවල් ගන්න ඔයාලට පුළුවන් මෙන්න මේ දේවල්. ඉතින් මේකේ ඇඩ් එක ප්ලේ වෙනවා. ඉතින් මේක ෆ්‍රී දෙන ඇප් එකක් නිසා ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් මෙතන රතු පාට හඳ වගේ තියෙනවා. ඉතින් එතනින් ඒක ටච් කරාට පස්සේ මෙයා නිදා ගන්නවා. ඉතින් නිදා ගන්න විදිය බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් පල්ලෙහාම ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මිලදී ගන්න ඕනි දේවල් තියෙනවා. ඉතින් මේ දේවල් ගොඩක්ම තියෙනවා. ඔයාලා බලලා මේකෙන් ගන්න. මේ විදිහට ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් දේවල් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින්. මෙන්න මේ විදිහට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. මෙතනින් උඩම hina මුණකුත් තියෙනවා. ඒකත් අපි ටච් කරලා බලමු. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට ඕපන් කියලා තියෙනවා බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට මෙයාගේ දේවල් මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට මෙන්න මේ සල්ලි දීලා මෙයාව තවත් මොඩ් කරගන්න පුළුවන් මෙතනින් මිලදීලා. ඉතින් මේ දේවල් පල්ලහැට යන්න ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට
ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලා පල්ලෙහාට ගිහලා බලන්න මෙන්න මේ විදිහට. ඔයාලට ගොඩක් දේවල් තියෙනවා. ඒක මෙතන පෙන්වන්න බෑ ඔයාලට. ඒක නිසා ඔයාලට පුළුවන් පල්ලෙහාට ගිහලා බලන්න ගොඩක් දේවල් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සල්ලි දීලා ඔයාලට මෙයාව මේ විදිහට මිලදී පුළුවන්. එක එක රෙදි වර්ග තියෙනවා. එක එක දේවල් ගොඩක් තියෙනවා. ඔයාලා මිලදී ගන්න පුළුවන් මේ දේවල්. ඉතින් වීඩියෝස් එක පෙන්වන්න බැරි නිසා විදිහට පෙන්වන්න නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ගිහලා මිලදී ගන්න. ඉතින් මේ විදිහට තමයි මේ ඇප් එක වැඩ කරන්නේ. බලමු අප් එක කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා වැඩි කතා නැතුව. මේ ඇප් එක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා ඔයාලට. Play Store එකට යන්න. Play Store එකට ගිහලා මෙන්න මේ විදිහට ඔයාලා ටයිප් කරලා ඩවුන්ලෝඩ්. මෙන්න මේ ඇප් එක තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනි Play Store එකට ඇවිත්. ඉතින් මේ ඇප් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මේ ඇප් එක තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. ඉතින් යාළුවනේ අද වීඩියෝස් එක නම් පොඩි ආතල්ලක් ගන්න තමයි ඔයාලට මේ වීඩියෝස් එක ගෙනාවේ. ඉතින් ඒක නිසා ඔයාලා මේ වීඩියෝස් එක නොදන්නවට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඉස්සරහට බලන්න කැමති නම් මේ වගේ වීඩියෝස් ඉතින් ඔයාලට පුළුවන් අපේ YouTube channel subscribe කරලා එකතු වෙන්න. ඉස්සරහට අලුත් දෙයක් අලුත් වැදගත් දෙයක් ඔයාලට අනිවාර්යෙන් වීඩියෝස් එකක් ගේන්නම්. ඉතින් පොඩි ආතල්ලක් ගන්න තමයි මේ වීඩියෝස් එක ගෙනාවේ. එහෙනම් තමත් මේ අලුත් වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.